ආයුබෝවන් අඩුවට.lk වෙත ඔබව සාදරයෙන් පිළිගන්නවා. අඩු මිලට හොඳම බඩු මෙතනින්. සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සෑම දෙනාම. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ රුපියල් 2499කට ගෙන්න ගන්න පුළුවන් අයිටම් හතරක් ගැන. මේ අයිටම් හතරම ඔයගොල්ලන් ගෙදරට කෑෂ් ඔන් ඩෙලිවරි යටතේ ගෙන්න ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මේක ගෙන්න ගන්න ඔයගොල්ලන් කිසිම මුදලක් වියදම් වෙන්නේ නෑ. ඒ කියන්නේ ෆ්‍රී ඩෙලිවරි යටතේ තමයි අපි මේක එවන්නේ. මේ අයිටම් හතරටම වෙන්නේ රුපියල් 2499යි. මේ අයිටම් රුපියල් 2499 ගෙවලා ඔයගොල්ලන්ට මේ අයිටම් හතරම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු එකින් එකට මේ අයිටම් හතර මොනවද කියලා. මුලින්ම අපි කතා කරමු පර්ෆියුම් බොටල් එකක් තියෙනවා. මෙන්න මේ පර්ෆියුම් බොටල් එක තමයි මේ අයිටම් හතරේ මං කතා කරන පළවෙනි අයිටම් එක වෙන්නේ. ඔයගොල්ලන්ට මම මේක අන්බොක්ස් කරලා පෙන්නන්නම්. ඔයගොල්ලන්ට මේ අයිටම් ඒ කියන්නේ මේ පර්ෆියුම් එක වෙන වෙන වර්ග වලිනුත් තියෙනවා. ඒ කැමති වර්ගයකින් මිලදී ගන්න පුළුවන්. මේ විදිහට තමයි මේ පර්ෆියුම් බොටල් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ අපි මේක පැත්තකින් තියමු. ඊට පස්සේ ඔයගොල්ලන්ට AirPods second generation එකේ AirPods දෙකක් අපි මේකට දෙනවා. මේක නම් මං අන්බොක්ස් කරන්න යන්නේ නෑ, මොකද මේක සීල් කරලා තියෙන්නේ. මං කලින් අන්බොක්ස් කරපු එකක් තියෙන එක පෙන්නන්නම් ඔයගොල්ලන්ට. මේ විදිහට තමයි ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට හෑන්ඩ් ෆ්‍රී දෙක ඇතුලේ තියෙනවා. චාර්ජ් කරන්න චාර්ජින් කේබල් එකක් හම්බ වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ලයිට්නිං කේබල් එකක් තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ෆෝන් ස්ටෑන්ඩ් එකක්. මේ ෆෝන් හෝල්ඩර් එකත් අපි අන්බොක්ස් කරගෙන බලමු. මේකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ස්ටිකර් සෙට් එකක් හම්බෙලා තියෙනවා. ඔයගොල්ලන්ට මේක යටට මේක අලවලා ටේබල් එකකින් එහෙම අලව ගන්න පුළුවන්. මේක මේ විදිහට උස්සලා ඔයගොල්ලන්ට මේ අතර කැමති විදිහට කරකව ගන්න, උස් පහත් කරන්න. ඒ හැම දෙයක්ම මේකෙන් කරගන්න පුළුවන්. මම මේ විදිහට ඔයාලට ෆෝන් එකක් තියලා පෙන්නන්නම්. මේ විදිහට තමයි මේ ෆෝන් ස්ටෑන්ඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි, අපි ඒකත් පැත්තකින් තියාගමු. ඊළඟට අපි බලමු ඔයගොල්ලන්ට මේ 2499 පැක් එකේ අන්තිම අයිටම් එක මොකද්ද කියලා. මේ වගේ වොයිස් වොලට් එකක් තමයි ඔයගොල්ලන්ට හම්බෙන්නේ. ඒකත් මම අන්බොක්ස් කරගන්නවා. ඔයගොල්ලන්ට මේකත් ඔයගොල්ලන්ට කැමති කලර් එකකින් ගන්න පුළුවන්. එහෙනම් මේ අයිටම් හතර තමයි ඔයගොල්ලන්ට රුපියල් 2499 පැකේජ් එකට හම්බෙන්නේ. එහෙනම් මේක ඔඩර් කරගන්න කොහොමද කියලා අපි දැන් කතා කරගමු. මේක ඔඩර් කරගන්න ඔයගොල්ලෝ කරන්න ඕනේ, ඔයගොල්ලන්ට මෙතනින් තිරේ දිස්සනවා WhatsApp number එකක්. ඒ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයගොල්ලන්ට පුළුවන් මේක ඔඩර් එකක් දාගන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් මගේ මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන නම්බර් එක, එහෙම නැත්නම් Facebook WhatsApp ඒ ලින්ක් තියෙනවා. ඒ ලින්ක් වලින් ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් ඒවත් එක්ක අපිත් එක්ක කන්ටැක්ට් කරගෙන මේ ඔඩර් එක දාගන්න. එහෙනම් ඔයගොල්ලන් හිතනවාද මේ අයිටම් හතරම රුපියල් 2499කට පාඩුද වටිනවද ඒ කොහොමද කියලා ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් හැමෝටම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා මතක් කරමින් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. එහෙනම් තවත් දවසක තවත් අලුත් වීඩියෝ එකකින්.